මතක ඇති මේ අවුරුද්දේ මැයි මාසේ මමයි ගරු සභානායකතුමායි ඔබතුමා කාමරේ හම්බ වෙලා පුද්ගලිකව කිව්වා මේ කෝප් කමිටියේ වෙන වැඩ කරන මැයි මාසේ ඔබතුමාට මතක ඇතිනේ අපි කිව්වනේ එතන වැඩගෙන අපි මේ මොකද මේ උඩ බලාගෙන කෙල ගහන්න කැමති වුන්නේ නැහැ අපි ඔබතුමාට ඇවිල්ලා කිව්වා ඔබතුමා මැදිහත් වෙන්න කියලා ඉතින් මන් දන්නේ ඔබතුමා මැදිහත් උනාද කියලා ඔබතුමාට කිව්වා මේක විශාල පිපිරීමකින් අවසන් වෙන්න කියලා අපි දෙන්න හරි මේ තුම සභානායකතුමාත් ආවා ඒ සම්බන්ධයෙන් අපි කරුණු කරනා ඉරුවා නමුත් අපි මේ සම්බන්ධයෙන් රීත්‍යානුකූලව තීරණය ගැනීම දෙන්නේ සභාවේ මන්ත්‍රීවරුන්ට ගරු කථානායකතුමනි මං මුළු සභාවම අවධානය යොමු කරන්න ඕනේ මේ කමිටුවල සමාජිකින්ටත් විශේෂයෙන්ම කෝප් කමිටුවේ මේ සභාපතිවරුන්ටත් අපේ රටේ ඉතිහාසයේ මේ කෝප් කමිටු සම්බන්ධයෙන් ඉතාම කීර්තිමත් ලෙස මේ සභාපතිත්වයේ දුරේ දරපු අය තමයි බර්නඩ් සොයි සමිත් අවුරුදු 17 කියලා දුන්නා ඉගැන්නුවා කෝප් කමිටුවේ කොහොමද කටයුතු කරන්න කියන එක බර්නඩ් සොයි සමිත්තුමා ඊළඟට මහාචාර්ය විශ්වර්ණපාල එතුමා පොතක් පවා ලියලා තිනවා මේ සම්ප්‍රදායන් ඊළඟට ස්ටෑන්ඩින් ඕඩර්ස් විදේශ රටවල ඒවා ඒවා පවා මොකද එතුමා දේශපාලන විද්‍යාව පිළිබඳව මහාචාර්යවරේ එතුමාගේ ආචාර්ය උපාධිය තියෙන පිට්ස්බර්ග් යුනිවර්සිටි එකේ ඇමරිකාවේ ඉතින් ඊළඟට ඩිව් ගුණසේකර මැතිතුමා ආ ඉතාම කෘතහස්ත දේශපාලඥ විතරක් නෙවෙයි පරිණත භාවයක් තිනෝ පාර්ලිමේන්තුවේ දීර්ඝ කාලයක් ඉඳලා අධ්‍යක්ෂින් තිනෝ ඉතින් අපි දකින්නේ මේ සියලුම දේවල් මේ පාර්ලිමේන්තු සභා ගැබට ගෙනල්ලා මේ උදේ අපිට මේ පාර්ලිමේන්තුවේ මේ රටේ ජනතාවගේ තියෙන ප්‍රධාන ප්‍රශ්නයේ පැත්තකින් තියලා වෙනත් අතුරු ප්‍රශ්න ගැන තමයි අපි කතා කරන්නේ. හැබැයි මේ කවුරුත් දන්නේ නැහැ සාමාන්‍ය ජනතාවගේ තියෙන ප්‍රශ්නය ගැන ඒ අය කතා කරන්නේ මොනවද කියලා හිතා. ඒක නිසා මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා මේ කමිටුවල අපි එදා දෙන්නම ඉල්ලීමක් කළා මේ කමිටු සභාපතිතුමන් ගෙනල්ලා මෙයාට අවශ්‍ය උපදෙස් ටික දෙන්නයි කියලා හිතා. ඉතින් එසේ නොකිරීමත් මේ ප්‍රශ්නට තව හේතුවක්. ඉතින් මම හිතන්නේ කෝප් කමිටුවක හැසිරීම අපිට ඔයිට කන්නුත් ඔය ප්‍රශ්නේ ආවා. ඔය බැඳුම් කර සම්බන්ධයෙන් පළවෙනි කෝප් අතුරු කමිටුවේ හිටියා මම. දේවගුණසේකර මැතිතුමා තමයි සභාපති. ඉතාලම හොඳින් ඒක කළා මම හිතන්නේ එරාන් වික්‍රමන්ද මැතිතුමත් හිටියා අපිත් එක්ක. තාම හොඳට ඒ කළා 12 දෙනෙක්ගේ අනු කමිටුව. ඊට පස්සේ ගිහිල්ලා ෆුට් නෝට් දාගෙන එහෙම කතා ගොඩකුත් ඊට පස්සේ ගියා. හැබැයි දේවගුණසේකර මැතිතුමා ඉන්නකොට ඒක උනේ නැහැ. ඉතින් ඒක නිසා මම කියන්නේ අපි මේ පාර්ලිමේන්තුවෙන් දැන් ගරු කථානායකතුමනි එළියේ මාධ්‍ය ප්‍රකාශක දාලා කියනවා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු 15 දෙනෙක් මේ ක්‍රිකට් මේ බෝඩ් එකෙන් සල්ලි අරන්. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක්. මේ 15 කවුද කීකේ දැන් රටේ මිනිස්සු කතා කරනවා අපි 225 කවුද කියලා මේක. ඒ නිසා මේ විපක්ෂ නායකතුමා කිව්ව කාරණේ තැත්තක් තියෙනවා. මේකට ඉතාම සාධාරණ පිළිගන්න පුළුවන් කමිටුවක් දාලා මම දන්නේ ඒක අපිට පුළුවන් ලීඩර්ස් මීටින් එකදී සාකච්ඡා කරන්න. අපි ඔක්කොම පිළිගන්න කෙනෙක්ගෙන් සභාපතිත්වයට දාලා කමිටුවක් දාලා 7 දෙනෙක්ගෙන් විතර වහම මේ ටික ඔක්කොම පරීක්ෂා කරමු. නැත්තම් මේ සීලෝ මන්ත්‍රීවරුන්ගේ කවුද දැන් මේ 15 දෙනා කියලා හොයනවා නීලන්ද රට. කවුද ඒකට වග කියන්නේ? එවැනි ඒ ඔක්කොටම අපිට උත්තර දෙන්න පුළුවන්. ඒ නිසා මම කියන්නේ කරු කතා නැහැ. මේක අපි මෙතනින් ඉවර කළා. ඉවර කළා කියන්නේ මේ ප්‍රශ්නේ නෙමෙයි. නමුත් මේ කතා කිරීම වඩාත් සුදුසු තැනකට මේක යොමු කළා පිළිගන්න පුළුවන් විදියට රටේ ජනතාවටයි හැමෝටම ඒ කටයුතු අපි පිවිසෙමු. නැත්තම් හැමදාම අපි මේ ප්‍රශ්නය පිළිබඳව මතු කර ඉන්න එක විතරයි වෙන්නේ. ඔව් විපක්ෂණයක් ගරු කථානායකතුමා අවශ්‍යෙන්ම මම යෝජනා කරනවා දැන් මොකද බිස්නස් කමිටි එකක් ඔබතුමාලා යොදවලා නැහැ මේ ඊළඟ දින වකවානු තුල. මම යෝජනා කරනවා අඩුම ගානේ සඳුදා දවසේ අපි බිස්නස් කමිටි එකක් ඔබතුමා කැඳවලා විශේෂයෙන්ම මම පෙර කිව්ව ආකාරයට Parliamentarians for cricket. අලුත් ක්‍රමවේදයකට යන්න ඕන මොකද තේරීම් කාරක සභාවේ අඩුපාඩුකම් ටික මම පෙන්වලා දුන්නා. ඒ නිසා කරුණා කරලා මම එකඟ වෙනවා. මං හිතන්නේ අර කෝප් එකේ බොහොම ප්‍රවීණ සභාපතිවරු ගැන සඳහන් කරා. මං හිතන්නේ ඒගොල්ලන්ට නම් මේ සංඥා භාෂාව ගැන විශේෂඥ තිබුණ නැහැ. සංඥා භාෂාව මං දන්නේ ඒක අලුත් සුදුසුකමක්ද කියලා. හැබැයි මම පුණ පුණා මේ ඔබතුමාට දෝෂාරෝපණය කරනවා කියලා හිතන්න එපා. ඇත්ත වශයෙන්ම අපි කෝපා පබ්ලික් ෆිනෑන්ස් එකට ඩොක්ටර් හර්ෂ ඩිසිල්වා කබීර් හෂ ඔනරබල් කබීර් හෂේම් ඔනරබල් ඉරාන් වික්‍රමරත් අපි යෝජනා කළා. ඇත්ත වශයෙන්ම ඒ වෙලාවේ වර්තමාන ජනාධිපතිවරයත් ඒකට අනුමැතිය දුන්නා. බොහොම කනගාටුදායක කාරණාව තමයි ඒකෙන් එකම එක දෙයක් තමයි ඉෂ්ට වෙලා තිබෙන්නේ ඩොක්ටර් හර්ෂ ඩිසිල්වාගේ. ඒකත් ලොකු ෆයිට් එකක් කරලා අපි ගත්තේ. මම ඔබතුමාගෙන් යෝජනා කරනවා දැන්
ඉදිරියට වත් අපි බිස්නස් කමිටිය එකක් කැඳවලා සඳුදා දවසේම මම යෝජනා කරනවා මේ 225ම මොකද තේරීම්කාරක සභාවක් කිව්වම මේ ඒක සීමා වෙනවා ඒක සීමාවක් නෙමෙයි 225ම ආදරේ ක්‍රිකට් වලට මේ මේ අපි විතරක් නෙමෙයි මේ හැමෝම එකට එක්ක වෙලා රෙසලූෂන් එකක් පාස් කරා ඔය තේරීම්කාරක සභාව හරහා සිද්ධ වෙන්නේ ඇත්තටම ගරු කතානායකතුමනි කාලේ කල්යවීමක් කල්මරීමක් ඔක්කොම යට ගැසීමක් ini sama yojana karena alut kromo ide kita api business committee kehara ide reka oh dah sri jadi nanti karena itu meni api susi prema jadi bentuk mah itu ama honda ada sak diribat kiri muka deh dan obat itu mah agi anak king dan Mei Desember masa yang nakal mas hilu mah kop kami tu resim nawat terladi Mei masa api itu honda itu bela waktu mana Mei ayat na garna bagi ala kata kara Mama dedah satri ini lah kop kami tu sama aja kita dera beda kalau di nawa saya nak kalah itu kota api dekka කිසිම වෙලාවක ගරු කතානායකතුමා කෝප් කමිටුවේ කතා කරපු එකක් ගෙනල්ලා පාර්ලිමේන්තුවේ ඇතුලේ කතා කරන්නෙත් නෑ අපි. එළිය ගිහිල්ලා පත්‍ර වලට කියන්නෙත් නෑ එළිය ගිහිල්ලා රූපවාහිනිය වලට කියන්නෙත් නෑ. එහෙම ගෞරවයක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කෝප් කමිටුවේ ඇතුලේ තියාගෙන හිටියා. කෝප කමිටුවෙත් එහෙමයි. අපි කිසිම ඩොකියුමන්ට් එකක් කෝප කමිටුවේ ගෙනෙන ඩොකියුමන්ට් එකක් පවුදා උදේ ගිහිල්ලා පත්‍රේවත් රූපවාහිනියවත් කොහටවත් කියන්නේ නැහැ. අපි ඒ විදිහට මේක ගෞරවණීය විදිහට ආරක්ෂා කරා. හැබැයි දැන් ඒක සම්පූර්ණයෙන් විනාශ කරන තැනට පත් වෙලා තියෙනවා මේ සියලුම සමාජිකයන් ඉස්සල උගන්වන්න ඕනේ කෝප් කමිටුවේ වැඩ කරන්නේ කොහොමද කිය. මොකද හේතුව ඒකේ සිද්ධ වෙන මේ කතා කිරීම ප්‍රශ්න කිරීම ගිහිල්ලා එළිය කියනවා. ඒ විතරක් නෙවෙයි පාර්ලිමේන්තුව ඇතුලේත් කතා කරනවා. ඒ නිසා අපි දිගටම ඔබතුමාට ඉල්ලුවේ මේක මේ ආණ්ඩුවෙන් කවුරුත් දාන්න එපා. මේක විපක්ෂයට බාර දෙන්න. විපක්ෂයේ කෝප් කමිටුවේ කෝප කමිටුවේ දෙකම අපිට බාර දෙන්න. මොකද හේතුව මේක ගැන අපක්ෂපාතීව කතා කරන්න. දැන් අද වර්තමාන කෝප් කමිටුවේ සභාපතිතුමා පිළිබඳවත් විශාල චෝදනා රාශියක් ඇති වෙලා තියෙනවා. එතකොට ඒව ගැන ඇති වෙලා තියෙන ප්‍රශ්න වලට කාටවත් විසඳුම් නැහැ. ඉතින් ඒකට මේක වහලා දාන එක නෙමෙයි කරන්න තියෙන්නේ. අර විපක්ෂනායකතුමා කිව්වා වගේ ලබන සම්දාරි කමන්නේ කතා කරලා මේක අවසන් කරලා මේ විපක්ෂ මන්ත්‍රීවරයෙකුට මේක බාර දීලා නිවැරදි විදිහට මේක කරන්න ගෞරවයක් ඇතුව කරන්න ඉඩ දෙන්න කියලා තමයි අවසාන වශයෙන් මම ඔබතුමාගේ ඉල්ලන්න බොහොම සුදුසුයි. ඉම්ටිඑස් බාකිර් මාකර් මැතිතුමා කතා කරන්න. ඔව් සුමිත්‍රා රාජ්‍ය මන්ත්‍රීතුමා ගරු කතානායකතුමනි මමත් කෝප් කමිටුවේ සමාජිකෙක් විදිහට මුළු රටේම විශාල පිළිගැනීමක් තිබුණා කෝප් කමිටුවට මේ දූෂණ වංචා සහ රටේ ඇතිවෙන යම් යම් දේවල් අඩු ගානේ අර හපන්න බැරි වුණත් බුරන්න පුළුවන් යම් දේවල් වැරදි පෙන්නලා හදා ගන්නවත් හදනවා කියලා. හැබැයි ඒකේ ගෞරවය විශ්වාසය පිළිගැනීම මේ වෙනකොට සමාජය තුළ නැති වෙමින් යනවා සමස්ත පාර්ලිමේන්තුව පිළිබඳවත් ඇති වෙන මේ පහුගිය දිනවල ඇති වෙච්ච කතාබහ. සුසිල් ඇමතිතුමා කියපු දේ මමත් අනුමත කරනවා. මේක ඉක්මනින්ම ඉවර කරලා මේක උදේ හවස අපි කතා කර කර ඉන්න එක නෙමෙයි මේ ප්‍රශ්නේ ඉවර කරලා යම් කමිටුවක් දාලා පිළිගත්ත. හැබවම පිළිගන්න කමිටුවක් දාලා කෙටි කණ්ඩායමක් හැබැයි විශාල කන්න මම දන්නවා අපේ කමිටුව වලට ආපුවම මන්ත්‍රීවරු ඔක්කොම කතා කරන්න ගියාම කරු කතානායකතුමනේ එතන යම් දේවල් කරගන්න බැරි වෙනවා. විධිමත් විදියට ඒ නිසා කුඩා කමිටුවක් දාලා ඒ හරහා මේ ප්‍රශ්නේ විසඳන්න එකම පාර්ලිමේන්තුවේ ගෞරවය අපි සමහර වෙලාවට එළියේ ඉඳන් අර මන්ත්‍රීවරු යම් යම් දේවල් ගන්නවා කියලා කිව්වම මේ හොරකම් කරපු නැති වැරදි කරපු නැති මන්ත්‍රීවරු ගොඩක් ඉන්නවා අපි වගේ. හැබැයි ඒ හැමෝටම මේ ඉල්ල වෙනවා. ඒ නිසා මේක පිරිසුදු කරලා දෙන්න. ඒ වගේම පාර්ලිමේන්තුවේ ගෞරවය රකින්න කියලා